සුබ දවසක් කියලා පටන් ගන්න යාළුවෝ හැමෝටම අදත් ඔයගොල්ලෝ එකතු වෙන මේ chef diesel YouTube channel එකත් එක්ක අද මම ඔයගොල්ලන්ට මෙන්න කොහොමද ශ්‍රී ලංකන් ස්ටයිල් එකට pineapple කරියක් හදන්න කියලා. එහෙනම් අපි යමු අපේ kitchen එකට. හරි එහෙනම් අපි බලමු අපේ pineapple කරියට අපිට මොනවද අවශ්‍ය කරන්නේ කියලා. අපිට මේකට අවශ්‍ය කරන අබ, කරපිංචා, එනසල්, කුරුඳු, සීනි, තුන පහ, මිරිස් කුඩු, කහ කුඩු, බැදපු තුන පහ, ලුණු සහ පොල් කිරි, ඒ වගේම ඔලිව් ඔයිල්, ලුණු, සුදු ලුණු සහ අන්නාසි ගෙඩියක්. හරි මම ඔයගලන්ට පෙන්නන්නම් දැන් කොහොමද අපි මිසම් ප්ලාස්ටික් හදාගන්නේ කියලා. pineapple කරියට අවශ්‍ය කරන මිසම් ප්ලස් ඔක්කොම රෙඩි. මම දැන් ඔයගලන්ට පෙන්නන්න කොහොමද කරිය හදාගන්නේ කියලා. මුලින්ම අපි පෑන් එක පොඩ්ඩක් හීට් කරගෙන තෙල් ටිකක් ඇඩ් කරගන්නවා මේකට. තෙල් එක රත් වෙද්දී අපිට පුළුවන් අබ ටික දාගන්න. ඒත් එක්කම කරි ලීව්ස් එක. අනිත් අවශ්‍ය කරන ටිකත් අපි මේකට දාගන්නවා දැන්. මේ වගේ golden brown එකකට ගත්තට පස්සේ අපිට පුළුවන් අපි තුන පහ ටික දාගන්න. මුලින්ම මම මේකට දාගන්නවා අමු තුන පහ එක. කහ කුඩු. ඒ වගේ මිරිස් කුඩු. සහ බැදපු තුන පහ. දැන් අපිට පුළුවන් මේකට pineapple එක දාගන්න. හරිද මම මේකට අවශ්‍ය ප්‍රමාණයට ලුණු දාගන්නවා. ඊට පස්සේ අපි මේකට වතුර එක් කරන්නේ මෙහෙම වහලා තියන්න ඕන. හරි දැන් pineapple එක හොඳට කුක් කරලා තියෙන්නේ. මම මේකට ඇඩ් කරගන්නවා සීනි ටික. ඊට පස්සේ දාගන්න පොල් කිරි එක. මෙහෙම අපි විනාඩි 5ක් විතර දියල කරලා මම ඊට පස්සේ වෙනන ඔයගලන්ට කොහොමද සර්ව් කරගන්නේ කියලා මේක. අද මම ඔයගලන්ට වෙන කොහොමද pineapple කරියක් හදාගන්නේ කියලා. ඒ වගේම තමයි මම හිතනවා මේක ඔයගලන්ගේ දෙන්න try කරලා බලලා ඔයගලන්ගේ අදහස් මාත් එක්ක share කරගයි කියලා. ඒ වගේම chef diesel YouTube channel එක subscribe කරලා නැත්නම් අදම subscribe කරලා like කරලා share කරන්න. මේ වගේම තවත් රසවත් episode එකක් එන්න ඔබට සුබ දවසක්.